හරි අපි රැපිඩ් රිවිෂන් ක්ලාස් එකේ යුනිට් 9 එක තමයි මේ ආරම්භ කරන්නේ. එතකොට අපි මෙතනදී බලාපොරොත්තු වෙනවා සම්පූර්ණ තියරි ටික සාකච්ඡා කරලා ඊට පස්සේ MCQ 2011 ඉඳලා 2022 වෙනකල් MCQ ටික සාකච්ඡා කරන්න. ඊට පස්සේ ස්ට්‍රක්චර්ඩ් ප්‍රශ්න 2011 ඉඳලා 2022 වෙනකල් ඊට පස්සේ සියලුම රචනා ප්‍රශ්න ටික සාකච්ඡා කරනවා සහ අවසානයේට අපි ගෙස් ක්වෙස්චන් මේ සැරේ ඉන්න පුළුවන් රචනා මාධ්‍යලේ ප්‍රශ්න සහ ව්‍යුහගත MCQ සාකච්ඡා කරන බලාපොරොත්තු වෙන ඉතාමත් ලොකු වැඩසටහනක් අපිට තියෙන්නේ. අපි 1 by 1 හිමින් මේක කම්ප්ලීට් කරගෙන යමු. එතකොට ඉස්සෙල්ලාම අපිට සාකච්ඡා කරන්න තියෙනවා මම බේසික් කන්සෙප්ට් වල ඉඳලම ඔයගොල්ලන්ට සාකච්ඡා කරන්න කියලා හිතුවා. මේ අපේ සිලබස් එක Python වල අපිට සාකච්ඡා කරන්න තියෙන මගේ ක්‍රමයේ විදිහට මම සාකච්ඡා කරන්නේ සාමාන්‍යයෙන් Python සාකච්ඡා කරලා ඉවරලා තමයි තියරි කොටසට යන්නේ ෆ්ලෝ chart වගේ දේවල්. ඒවා අපිට එච්චර ලොකු ගැටලු නෙවෙයි. නමුත් මේ බහුවර්ණ සාමාන්‍ය 10ක් විතර එනවා Python වලින්. ඒතර ප්‍රෝග්‍රෑමින් පාර්ට් එකෙනුයි තියරි පාර්ට් එකෙන් දෙකෙන්ම. නමුත් වැඩි බරක් දෙන්නේ ප්‍රෝග්‍රෑම් වලට ඉඳන් මම එතනින් පටන් අරන් යන්නම්. අපේ මූලික කන්සෙප්ට් එක වෙන්න ඕනේ එතන හින්දා. එතකොට ඉස්සෙල්ලාම අපි පටන් ගමු බේසික් තැන ඉඳලා මම සාකච්ඡා කරන්නේ මිටියුට් එකේ Python program එකක් ගත්තාම කොහොමද Python program එකේ structure එක ගත්තාම ඔයගොල්ලෝ දන්නවා cute වෙන්නේ නැහැ. හරිද? ඒතර කමෙන්ට් එකක් අපිට ඕනේ මම මේක run කරන්න පුළුවන්. x වලට සැලී කියලා print වෙන්නේ. ඊළඟට අපි මේ විදිය හොඳට බලා ගන්න console එකේ join මොනවා කිසි ගැටලුවක් නැහැ අපිට single string තියාගන්න. ඒතර දැන් මේ උදාහරණ තියෙන විදිහට අපි හදලා තියෙනවා. ටික ඇප්ලයි කරනකොට මේ ටික print කරන විදිහ හොඳට බලා ගන්න වෙනවා. දැන් is කියන තැනක away sum එක අයින් වෙනවා. ඊට පස්සේ අපි function එක දාලා function එක ඇතුලේ එකක් දෙනවා. ඊට පස්සේ my function එක call කරලා අවසානයේ Python වල data types ගැන කතා කරනකොට ප්‍රධාන range කියන data type එකක් Python වල තියෙන. ඊළඟට මේක dictionary එකක්. මේක හොඳට මතක ගන්න වීඩියෝ පෝස් කරලා පොඩ්ඩක් ආයෙ බලන්න කොහොමද කියන්නේ float කියලා. ඊළඟට b කියලා කියන්නේ float. දැන් integer x වලට integer අපිට ඕන විදිහකට ඒක print එක ගන්න පුළුවන් single quotation තිබ්බ multi-line විදිහට මේ විදිහට වදිනවා. හරිද? variable string එකක් කොහොම ගණන් වෙන්නේ 13ක් තියෙනවා. මේ විදිහට print එක දෙන්නේ. හරි ඊළඟට not indexing නැත්නම් negative indexing අපි ගත්තට පස්සේ negative o ඒ කියන්නේ l වලින් කැඩෙනවා කියන්නේ මෙතන double l page එක 36යි ඊට පස්සේ text වල තැන වෙනස් කරන්න පුළුවන් අපිට. එහෙනම් අපි මේ මෙහෙම ගත්තොත් මෙතන new line එකට එන කතාවක් සමානයි equation එකක්. හරිද? මේ print එක සමාන bool විදිහට ඒ values දෙක ඇතුළට දෙනවා කියලා ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. ඊළඟට මේ වගේ පොඩි program එකක් අපි සාකච්ඡා කරන්නේ boolean value එකට out එක යනවා කියලා කියන්නේ return නම් අපි මේ variable එකට එන class එක call කරාට පස්සේ එන්නේ මෙතෙන් ඇත්තටම මේක ගමු සියන print is instant එක දෙසිය කියන value එක integer type එකේ කෙනෙක්ද max කියලා කියන්නේ. එතකොට true. ඔව්. එතකොට අපි බලමු මෙතන 20.15 මේ වෙන ලකුණක් තුනොත් x. වෙන 3 කියන කතාවට අපිට යන්න පුළුවන්. හරිද? ඊළඟට වැඩි කිරීම දුන්නත් ඒ වගේම x is multiply by 4. හරිද? decrement by 2, increment by 3. x වලට එකක් එකතු වෙනවා කියන අර්ථය තමයි ඔය යන්නේ. ඊළඟට සමාන ලකුණ backslash එක මොඩියුල් එක ඔය ඔක්කොම එකම විදිහට ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ bitwise operators අපි කතා කරමු මේ එතකොට අපිට කතා කරන්න තියෙන්නේ Python assignment operators නේ. අපි ඒක ඊගා වීඩියෝ එකෙන් සාකච්ඡා කරමු.